සුබ දවසක් සියලු දෙනාටම. dbms question series එකේ 20 වෙනි වීඩියෝ එක මේ question set 20 මේකත් අපිට කලින් සිනාරියෝ එකටමයි කතා කරන්න තියෙන්නේ. අපි බලමු පළවෙනි question එකේ මොකක්ද කියන්නේ. Find the number of students who participate in the first term science subject. first term එකේ science subject එකට participate වෙච්ච ස්ටුඩන්ට් ලගේ කවුන්ට් එක තමයි අපිට ගන්න කියන්නේ මෙතන. අපි බලමු ඒකටත් query කොහොමද ටයිප් කරගන්නේ කියලා. මේකටත් මම ආවා අපේ SQL software එකට. අපි බලමු මේ query එකත් කොහොමද ටයිප් කරගන්නේ කියලා. මෙතන අපිට search query එකක් තමයි ටයිප් කරගන්න ඕනේ. මම query එක ටයිප් කරගන්නම්. මම query එක ටයිප් කරගත්තා. මෙතන අපිට ෆස්ට් ටර්ම් එකේ සයින්ස් සබ්ජෙක්ට් එක බලන්න ඕන නිසා මම සබ්ජෙක්ට් ටේබල් එකයි ටර්ම් ටේබල් එකයි මේකට ඉනර් ජොයින් කරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන එන ශාල්කාණය අපිට කවුන්ට් එක බලා ගන්න ඕන නිසා මෙතන කවුන්ට් කියන ෆන්ක්ෂන් එක දාලා තියෙනවා. එතකොට අපිට කොච්චර රෝස් ගණනක් ආවද කියලා බලාගන්න පුළුවන්. මම මේක එක්සිකියුට් කරගත්තා. එතකොට මෙතන අපිට 8ක් විදිහට තමයි කවුන්ට් එක ආවේ. හරි, අපි බලමු ඊළඟ ක්වෙස්චන් එකේ මොකද්ද කියන්නේ කියලා. දෙවෙනි ක්වෙස්චන් එකේදී අපිට කියන්නේ what is the minimum score obtained by the first term students. අඩුම ලකුණ මොකද්ද කියලා අහන්නේ ෆස්ට් ටර්ම් එකේ ගත්ත. මේකටත් මම ආවා අපේ SQL software එකට. ඇවිල්ලා මෙතන අපිට සිලෙක්ට් query එකක් තමයි ටයිප් කරගන්න ඕනේ. මෙතන ෆන්ක්ෂන් එකක් තියෙනවා min කියලා. ඒකෙන් අපිට බලාගන්න පුළුවන් අපේ එන රිසල්ට් වලින් අඩුම ලකුණ මොකක්ද කියලා. අපි බලමු query එක ටයිප් කරගෙන කොහොමද query එක වදින්නේ කියලා. මේ min කියන ෆන්ක්ෂන් එක ඇතුලේ තමයි අපි දාන්න ඕනේ අපිට එන රිසල්ට් වලින් අඩුම ලකුණ ගන්න ඕනේ කොලම් එක. ඊට පස්සේ නෝමල් විදියට අපිට query එක ටයිප් කරගන්න තමයි තියෙන්නේ. හරි, මම query එක ටයිප් කරගත්තා. මෙතෙන්ට අපි ෆස්ට් ටර්ම් එක බලන්න ඕන නිසා මම ටර්ම් ටේබල් එකත් මේකට ඉනර් ජොයින් කරගත්තා. අපි බලමු මේක එක්සිකියුට් කරලා. හරි, අපිට 10.5 කියලා ආන්සරයක් ආවා. අපි බලමු ඊළඟ ක්වෙස්චන් එකේ මොකක්ද කියන්නේ. ඊළඟට තියෙන අපිට තුන්වෙනි ක්වෙස්චන් එක මේ කියනවා find the number of students who participate in the second term mathematics subject. second term එකේ mathematics subject එකට කොච්චර ස්ටුඩන්ට්ස් ලා ගණනක් සහභාගී වෙලාද කියලා අහනවා. මේකටත් අපිට කවුන්ට් එකක් තමයි ගන්න ඕනේ. අපි බලමු මේක කොහොමද query එක ටයිප් කරගන්නේ කියලා. මේක ටයිප් කරගන්නත් මම ආවා අපේ SQL software එකට. මෙතෙන්දී අපිට select query එකක් තමයි ටයිප් කරගන්න ඕනේ. අපි query එක ටයිප් කරගමු. මෙතෙන්දී අපිට කවුන්ට් එකක් ගන්න ඕන නිසා මෙතන මම count කියන ෆන්ක්ෂන් එක යූස් කරනවා. මේක ඇතුලේ දාගන්නවා කොලම් එක. මොන කොලම් එකේ කවුන්ට් එකද අපිට ගන්න ඕනේ. මෙතන ඉනර් ජොයින් කරගන්නවා. අපිට එක්සෑම් ටර්ම් ටේබල් එකත් ඕනේ, සබ්ජෙක්ට් ටේබල් එකත් ඕනේ. ඒ දෙක අපි ඉනර් ජොයින් කරගන්නවා. හරි, මම query එක ටයිප් කරගත්තා.
බලුම එක්සිියුට් කරලා හරි මට 8ක් විදියට ආවා එන්කුවරික හරි බලුම ඊලං කොක්ෂන්ගේ අපට මොකක්ද කියන්න කිය ඊළඟට තියන්න අපිට 4වෙනි ක්වෙස්චන් එක මේකෙද අපිට කියනවා which subject got the lowest mark in the first term මේ කියන්න අපිට මොන සබ්ජෙක්ට් එකටද අඩුවම මාර්ක්ස් අරන් තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේ අපි බලමු මේකත් කොහොමද කරගන්න කියලා මේක හදාගන්නත් මම අපේ SQL software එකට ඇවිල්ලා මම මෙතනින් අලුත් query tab එකක් open කරගන්නවා question එකේදී අපිට කිව්වේ මොන සබ්ජෙක්ට් එකටද ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු අරන් තියෙන්නේ කියලා එතෙන්ටත් අපිට select query එකක් තමයි set කරගන්න ඕනේ අපි බලමු query කොහොමද වදින්නේ කියලා හරි මම කෝරික ටයිප් කරගත්තා බලුම් එක එක්සිකියුට් කරලා හරි අපිට සබ්ජෙක්ට් එක ආව සයන්ස් කියලා ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු අරන් තියෙන සබ්ජෙක්ට් එක තමයි සයන්ස් බලමු ඊළඟ ක්වෙස්චන් එක අපිට මොකක්ද කියන්නේ කියලා ඊළඟට තියෙන්නේ අපිට පස්වෙනි ක්වෙස්චන් එක find the name of the students who got the lowest mark in all the subject in the first term find the name of the student who got the lowest mark in all the subject in first term එකේ ඔක්කොම සබ්ජෙක්ට් වලට අඩුවෙන්ම ලකුණු ගත්ත ස්ටුඩන්ට් ගේ නේම් එක තමයි අහන්නේ අපි බලමු ඒකත් කොහොමද කරගන්නේ කියලා මේක කරගන්න මම අපේ SQL කියන software එක මෙතෙන්දී අපිට search එකක් තමයි දාගන්න ඕනේ මෙතෙන්දී මම image සහ subquery කියන දෙකම use කරනවා මේ question එකට බලමු query එක type කරගෙන හරි මම query එක type කරගත්තා මෙතෙන්දී අපි බලලා තියෙනවා මුලින්ම අපි SQL query එකක් create කරන්නේ අගින් ඉඳලා මුලට අරබික් වගේ ඒ නිසා මෙතෙන්දී අපි මුලින්ම බලලා තියෙනවා student exam mark report එකට මේ join කරගෙන තියෙනවා අපේ exam table එක ඒකෙන් අපි බලලා තියෙනවා first term එකේ ඔක්කොම exam marks වලින් marks ටික මෙතනින් ඊට පස්සේ ඒකෙන් අඩුම mark එක අරන් තියෙනවා ඊට පස්සේ මෙතනින් බලලා තියෙනවා තව subquery එකක් දාලා exam mark වලින් එන marks ටික ID student කවුද කියලා student index number එක එතන මෙතනින් index number ID student ගේ first name එක last name එක අරන් තියෙනවා අපි බලමු මේක execute කරලා හරි ඉතිරිතුනා කසුන් රාජ්‍ය කුමාරී කියලා අපිට අංක දාවා හරි question set 20 ගේ අපිට කතා කරන්න තියෙන මේ දේවල් ටික අපි ඊළඟ වීඩියෝෙන් හම්බ වෙනවා thank you